Yo. Don't be afraid to let go, just a little bit more. Taking the heavenly glow, we've come to adore. No matter where we go, I know we're gonna make it. No matter where we go, I know we're not alone. We face it all cause now we know that we can take it. We face it all cause we go big or we go home. Dance like you made it and you found it all. This is paradise. Dance like you made it and you found it all. This is paradise. This is paradise. හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න අද අරන් එන්නේ ගොඩක් ස්පෙෂල් කන්ටෙන්ට් එකක්. ඒ කියන්නේ අපේ channel එකේ මට ඉතින් අපි දාපු වීඩියෝ 1000කට අධික සංඛ්‍යාවෙනුත් මේ අරන් එන්නේ මේ වගේ කන්ටෙන්ට් එකක් කරන්නේ පළවෙනි වතාවට. ඉතින් දැන් ගොඩක් කට්ටිය අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ සාමාන්‍යයෙන් PC, laptop, එහෙම නැත්නම් hardware, software වගේ දැනුම එකතු කරගන්න gaming මෙන්න මේ වගේ දේවල් වලට. නමුත් අද කතා කරා මේ phones ගැන පොඩි වීඩියෝ එකක් කරන්න. ඉතින් දැන් මේ අපේ channel එක නරඹන ඕන කෙනෙක් ෆෝන් එකක් පාවිච්චි කරනවා. ඉතින් සාමාන්‍යයෙන් Apple ෆෝන් එකක් කියලා කියන්නේ කොල්ලෙක්ගේ අනිවාර්යෙන්ම එහෙම නැත්නම් කෙල්ලෙක්ගේ හරි ලොකු ඩ්‍රීම් එකක්. නමුත් අපේ රටේ තියෙන සමහර Apple ෆෝන් ඉතින් ඔයා දන්නවා ගොඩක් මිලදී ගන්න තියෙන ෆේක් ඒවා. එහෙම නැත්නම් ක්වොලිටි එකෙන් බාලේ. ඉතින් හැමෝටම බ්‍රෑන්ඩ් නිව් Apple ෆෝන් එකක් ගන්න තරම් ලක් එකක් නැහැ. ඉතින් ඒ නිසා ගොඩක් අය සාමාන්‍යයෙන් ටිකක් අප්ඩේටඩ් නැති ඒ කියන්නේ ටිකක් කලින් ආපු බ්‍රෑන්ඩ් එකක් ගැන Apple phones වල නැත්නම් version එකක් ගන්න ගොඩක් මහන්සි වෙනවා. නමුත් quality එකට හරියන Apple phone එකක් එයාලට ගන්න තරම් තැනක් මම නම් හිතන්නේ ලංකාවේ තියෙනවා. ඉතින් මේ ඔයාලට මම අද අරන් ඉන්නේ ඒ වගේ සාමාන්‍ය quality Apple phone එකක් used brand new ගන්න සුපිරි place එකක්. ඉතින් මේක iMac කොට්ටාව නැත්නම් iMac.lk කොට්ටාව. ඉතින් කොට්ටාව ධර්මපාල විද්‍යාලයේ ඉදිරිපිට තමයි හරියට මේක පිළිట్లా තියෙන්නේ. ඉතින් ඔයාලට Apple phone එකක් විතරක් නෙමෙයි, ඒ වගේම MacBook, එතනින් ඒ වගේම ගියාම වෙනත් brand වල laptops වර්ග, ඒ වගේම iPhones වල accessories, ඊටත් අමතරව සියලුම iPhones අලුත් වැඩියා කිරීම, ඒ වගේම MacBook අලුත් වැඩියා කිරීම, ඒ වගේම brand new use මේ හැමදේම මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම වැදගත් විදිහට කියන්න තියෙන්නේ වැදගත් කොට කියන්න තියෙන්නේ මේ හැම iPhone එකක්ම සිංගප්පූරු වලින් විතරක් ආනයනය කරපු. ඒ කියන්නේ original Apple phones. සාමාන්‍යයෙන් ගොඩක් අය සමහරවිට අඩුවට තියෙන fake ඒවට ගොඩක් අහු වෙනවා. ඉතින් තමන්ගේ මුදල, තමන්ගේ කාලය මේ හැමදේම බොරුවට වැය කරනවා. ඉතින් ඒ නිසා හරිම තැනට ඇවිල්ලා ඔයාට ගැළපෙන බජට් එකට මෙතන iPhones range එකක්ම තියෙනවා. ඉතින් මේ හැම එකක්ම අපි ඔයාලට එකින් එක පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් තමන්ගේ බජට් එකට හරියන Apple phone එක ඔයාගෙම කරගන්න. ඉතින් ආයි වරක් මම මේ විශේෂයෙන් කියන්නේ මෙතන තියෙන හැම accessories එකක්ම display, battery ඉඳන් හැම iPhone එකක්ම සිංගප්පූරු වලින් විතරක් ආනයනය කරපු original parts. ඉතින් ඔයාලට ඉතාලම සහනදායී විදිහට Apple phone එකක් ඔයාගෙම කරගන්න දැන් පුළුවන්. ඉතින් අපි බලමු shop එකට ගිහිල්ලා අපි කතා කරලා බලමු යාලත් එක්කම මොනවද මේ range එක. ඉතින් iMac.lk private limited ආයතනයේ අද මාත් එක්ක ඉන්නවා මේකේ sales manager Mr. චානුක. ඉතින් එයාගෙන් මම ඔයාලට අවශ්‍ය හැම තොරතුරක්ම මේ iPhones ගැන ඔයාලට දැනගන්න හැකියාව ලබා දෙන්නම්. ඉතින් මෙතනදී මම කලිනුත් කිව්වා ලොකු range එක iPhones set එකක්ම තියෙනවා. ඉතින් එක එක්කෙනාගේ බජට් එකට සැටිස්ෆයිඩ් වෙන විදිහට අපි මුලින්ම චාරුකගෙන් අහලා බලමු කොහොමද කියලා මේ රේන්ජ් එක. චාරුක. සාමාන්‍යයෙන් මෙතන ලොකු රේන්ජ් එක ෆෝන්ස් තියෙනවා. ටිකක් iPhone එකකට මුලින්ම එන්ටර් වෙන කෙනෙක්ට සාමාන්‍යයෙන් ලංකාවේ තියෙන බජට් එකත් එක්ක ගොඩක් ගන්න අමාරුනේ ෆෝන් එකක්. එතකොට ටිකක් ලෝ බජට් එකේ ඉඳලා සාමාන්‍යයෙන් කෙනෙක්ට ගන්න පුළුවන් ෆෝන්ස් ටික පොඩ්ඩක් පැහැදිලි කරමු. සාමාන්‍යයෙන් ලෝ බජට් එකේ යනවා අපි ගාව iPhone 7 එකේ ඉඳන් උඩට තියෙනවා 7 Plus iPhone XS ඒ ගණන් වලට තමයි used ඒවා තියෙන්නේ. එතනින් උඩ brand new iPhone උත් ගන්න පුළුවන්.
සාමාන්‍ය ඒ කියන්නේ මුලින්ම iPhone එකකින් පටන් ගන්න කෙනෙක්ට 7 එකේ දැන් තමයි පටන් ගන්න. මට පොඩ්ඩක් ආයි කියන්න මේ 7 එකේ තියෙන version දෙක මොකද්ද? 7 එකේ සාමාන්‍ය 7 එකේ අපි කලර්ස් හැම එකක්ම තියෙනවා. මේක අපිට සාමාන්‍යයෙන් කස්ටමර්ට 43කට වගේ දෙන්න පුළුවන්. 43. එතකොට 7 Pro Plus එක 7 Plus දෙන්න පුළුවන් අපිට 62කට වගේ. එතන අපිට පින්ක් කලර් එක මොනවද තියෙන කලර්ස් පොඩ්ඩක් කිව්වොත් තමයි. කලර්ස් නැහැ හැම එකකින්ම ගන්න පුළුවන්. මේක ගන්න පුළුවන්. දැන් අපේ ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තිනවා 7 Plus වලින්. සාමාන්‍ය ෆෝන් 100ක් වගේ තිනවා 7 Plus තියෙන ස්ටොක් එකේ. මේකේ මේ ස්ටෝරේජ් එක ගැන පොඩ්ඩක් පැහැදිලි කරනවා. 128 256 දෙකෙන්ම ගන්න පුළුවන්. ඉතින් ඔන්න 7 iPhone 7 එක ගැන සාමාන්‍යයෙන් ලොකු විස්තරයක් ඔයාලට දැනගන්න හම්බුණා. ඒ කියන්නේ iPhone 7 එකේ බේසික් එක ඔයාලට රුපියල් 40 7 එක දෙන්න පුළුවන් 43000කට. එතකොට ප්ලස් එක සාමාන්‍ය ඒක දෙන්න පුළුවන් 62කට වගේ. රයිට්. ඉතින් මෙතනදී විශේෂයෙන් ඔයාලට දැනගන්න අවශ්‍ය වෙන ඇති දේවල් තුනක්. එකක් තමයි මේකේ software warranty එක කොහමද? ඊට පස්සේ hardware warranty එක කොහමද? සහ අනෙකුත් දේවල්. අපි ඒකත් චානුකගෙන් මහමු. සාමාන්‍ය චානුක මේ මෙතන දින ෆෝන්. ඒසර මම කලිනුත් කිව්වා මේවා හැම එකම ඔරිජිනලි සිංගප්පූරු වලින් විතරක් ඉම්පෝට් කරපුවා. එතකොට කස්ටමර් කෙනෙක්ට ඔයාලගෙන් දෙන්න පුළුවන් warranties ටික මට පොඩ්ඩක් කියන්න. warranty අපි සාමාන්‍යයෙන් කස්ටමර්ට 1 month ඇතුළත phone to phone මේ replacement warranty එකක් දෙනවා. ඊට අමතරව 6 month softwares වගේ software වලට 6 month warranty එකක් දෙනවා. ඒ වගේම කස්ටමර්ට phone එක අරන් ගිහිල්ලා අපි one back මේ cashback warranty එකක් දෙනවා one day. ඒ කියන්නේ කස්ටමර්ට මේ කියන්නේ තමන්ගේ ෆෝන් එක ගැන සර්ටිෆිකේෂන් නැත්නම් එයාට එක දවසක් ඇතුළත ඇවිල්ලා මට මේක එපා මට මෙන්න මෙතන ප්‍රශ්නයක් තියෙනවා කියලා හරි තමන්ගේ මුදල් ආපහු ඉල්ල ගන්න හෝ වෙනත් එකකට යන්න පුළුවන් දෙයක් කස්ටමර්ට වෙන එකකට මාරු වෙන්න පුළුවන්. ඉතින් ලොකු පහසුකම් කිහිපයක් අපිට බලා ගන්න පුළුවන් මෙතනදී. ඉතින් චානුක ඔයාලට බොහොම පැහැදිලිව ඒ ටික ඉදිරිපත් කරා. ඉතින් නැවතත් මම කියන්න සාමාන්‍යයෙන් මෙතනදී අපිට ටිකක් අර iPhone 7 එකට කලින් versions දැන් බලා ගන්න නෑ නේද? ටිකක් දැන් ෆෝන් පරණ වැඩි නිසා සාමාන්‍ය 7 Plus එක ඉඳන් පාවිච්චි කරන්න ඉතින් ගන්න නම් හොඳයි. ඉතින් ඊළඟට අපි පොඩ්ඩක් තව මේ පැත්තට එනකොට මේ අපේ ටේබල් එකේ උඩ ලස්සන ෆෝන්ස් ටිකක් තියෙනවා. ඉතින් ගොඩක් අය ගන්න බලන් ඉන්න වේටින් ලිස්ට් එකේ ඉන්න ෆෝන් ලිස්ට් එකක් වෙන්න පුළුවන් මේ තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් චානුක ඉතින් එහා බජට් එකක් තියෙන කෙනෙක්ට මොන වගේ අයිටම්ස් තියෙන්නේ අපිට Apple ෆෝන් වල පොඩ්ඩක් ඔයාම කිව්වන. සාමාන්‍යයෙන් ටිකක් ලොකු ෆෝන් එකකට යනවා නම් අපි ගාව iPhone X එකේ ඉඳන් 13 Pro Max වෙනකම්ම තියෙනවා used ඒවා. පොඩ්ඩක් එකින් එක පොඩ්ඩක් ස්ටෙප් එකෙන් 7 එකෙන් පස්සේ අපිට පොඩ්ඩක් එකින් එක අරන් පෙන්නන්න පුළුවන් ලොකු දෙයක්. සාමාන්‍යයෙන් 8 තියෙනවා. 8 එක අපිට සාමාන්‍ය කස්ටමර්ට දෙන්න පුළුවන් 65000කට වගේ. 65. ඔව්. ඊට අමතරව iPhone X එක තියෙනවා. ඒක දෙන්න පුළුවන් 98කට වගේ. iPhone 11 තියෙනවා. 11 Pro තියෙනවා. 13 Pro Max, 12 Pro Max මොඩ්ලයක්ම ගන්න පුළුවන්. එතකොට මේවයි මොනවද මේ දැන් බ්‍රෑන්ඩ් නිව් ගන්න කැමති අයත් ඉන්නවනේ. එතකොට බ්‍රෑන්ඩ් නිව් ගන්න පුළුවන් මොඩල්ස් මොනවද සාමාන්‍ය? යනවා නම් සාමාන්‍යයෙන් SC3 එකේ ඉඳන් 14 Pro Max එක වෙනකම්ම තියෙනවා. හැම එකක්ම බ්‍රෑන්ඩ් නිව් එකව ගන්න පුළුවන්. දැන් ඉතින් මේ සමහර කට්ටිය ඉන්නවා දැන් Android ෆෝන් වලින් ගේම් ගහලා එපා විශේෂයෙන් PUBG, COD Mobile, Free Fire ඔය වගේ නිකන් අර ෆෝන් එකෙන් නිතරම ස්ටක් වෙනවා. ඉතින් ගේමින් වලටම ටාගට් කරලා ෆෝන් එකක් ගන්න කෙනෙක්ට iPhone එකකින් තියෙන වාසිය මොකද්ද? ඇත්තටම බැලුවොත් ඉතින් Android එකත් එක්ක ගන්නකොට iPhone වල ඉතින් slow වෙන්නේ මුකුත් නැහැ, ස්ටක් වෙන්නේ නැහැ. වගේම security එක ගොඩක් වැඩි අනිත් phones වලට වැඩිය. ඊට අමතරව display quality එක ඒව තමයි ගොඩක්ම තියෙන්නේ. right. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති සාමාන්‍යයෙන් මෙතන තියෙන iPhones ගැන එතකොට එයාලා ගොඩක් හොඳ පැහැදිලි කිරීමක් මේ වීඩියෝ එක හරහා සිදු කරා. ඉතින් සාමාන්‍යයෙන් එදිනෙදා යූස් කරන්න වගේම සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය දන්න දෙයක් තමයි Apple phone වල අර cam එකේ quality සාමාන්‍යයෙන් එහෙම අඩු වෙන දෙයක් නෙමෙයි. අපි ගත්තොත් Android phone වල smart phone වල ටිකක් cam එක ටික කාලයක් යද්දි software issue එක්ක ටිකක් quality එක low වෙනවා. නමුත් Apple phones වල ගොඩක් එහෙම අපිට තත්ත්වයක් බලා ගන්න නැහැ. ඉතින් ඒ වගේම දැන් අලුතෙන්ම ඇවිල්ලා තියෙන 14 එක මම නිවැරදි නම් එතකොට ඒ ගැනත් ඔයාලගේ මොනවා හරි ගන්න කෙනෙක් කස්ටමර්ට ප්‍රී ඕඩර් කරලා ගන්න මොකක් හරි හැකියාවක් තියෙනවද? අපේ brand new හැම එකක්ම ගන්න පුළුවන්. කස්ටමර්ට සාමාන්‍ය මාකට් එකේ යනවට වැඩිය price එක අඩුවෙන් අපිට දෙන්න පුළුවන්. right. ඉතින් අපි ඊට පස්සේ තවත් මේ පැත්තට ටිකෙන් යනකොට අපිට තියෙනවා MacBook set එකක්. ඉතින් මේ හැම එකම ඔයාලට close ups අපි වීඩියෝ එකකින් පෙන්නන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔය ගේමින් වලට නැතුව ටිකක් ඔය වීඩියෝ එඩිටින් පැත්තට ටිකක් වැඩි ප්‍රවණතාවයක් නැඹුරුතාවයක් දක්වන කෙනෙක්ට අනිවාර්යයෙන්ම MacBook එකක් ගොඩක් වැදගත් වෙනවා. නමුත් ලංකාවේ මිල අධිකභාවය නිසා ගොඩක් අය Mac එකක් පාවිච්චි කරන අඩුයි.
සාමාන්‍ය normal laptop එකකට සාපේක්ෂව. නමුත් original brand එකේ අපි ගත්තොත් ඔයාලට use වගේම brand new original Mac එකක් use කරන්න iMac.lk කොට්ටාව ආයතනයෙන් හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් අපි දැනගමු මොනවද මේ MacBook මේ වගේ version එක year එක කොහොමද කියලා. පොඩ්ඩක් අපිට ඒක ගැනත් පැහැදිලි කරන්න. සාමාන්‍යයෙන් use lab එකකට යනවා නම් අපි ගාව තියෙනවා 2015 ඉඳන් උඩට සාමාන්‍යයෙන් ඒවා නම් අපිට පොඩ්ඩක් මෙතනින් නම් පොඩ්ඩක් කිව්වොත් කවන්නේ. මේ මොඩල් එක ගත්තොත් මේක 2020 මොඩල් එකක්. මේක අපිට දෙන්න පුළුවන් 290කට වගේ. මේ ඔක්කොම සිංගප්පූරු use කරව එකක්වත් ලංකාවේ use කරපුවා නෙමෙයි. මේකක් import කරපුවා තියෙන්නේ. ඊට අමතරව අපි මේකට ගියොත් මේක 2015 මොඩල් එකක්. අපිට මේවා දෙන්න පුළුවන් සාමාන්‍යයෙන් 1.43කට වගේ. මේ ටික ඔක්කොම 2015 2015 අපි ගාව ලොකු quantity එකක් තියෙනවා. එතකොට මේකේ warranty එහෙම සාමාන්‍ය පොඩ්ඩක් පැහැදිලි කරොත්. වලට සාමාන්‍යයෙන් අපි 3 month hardware warranty එකක් දෙනවා. software warranty එක නම් කොහොමද ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලට බොහොම පැහැදිලිව පේන්න ඇති iMac.lk private limited ආයතනයේ සාමාන්‍යයෙන් ඉතාමත් වගකීමකින් යුතුව කස්ටමර් කෙනෙක් වියදම් කරන මුදලට හොඳ සාධාරණයක් වෙන ආකාරයට ඉතාමත් උසස් ගණයේ භාණ්ඩ එහෙම නැත්නම් iPhone සහ MacBook ඔයාලට දැන් මිලදී ගන්න හැකියාව තියෙනවා. තවත් විශේෂයෙන්ම කියන්න ඕනේ ඉතින් මේ හැම item එකකම දැන් ගොඩක් අයට තමහර දින ප්‍රශ්නයක් තමයි මේක ගත්ත තැනින්ම රිපෙයාර් කරගන්න බැරි ප්‍රශ්නේ. සමහර අපි ගත්තොත් එහෙම දැන් ඔයාලා ගන්න ඇති මාකට් එකේ shops වලින් showrooms වලින් එක ගොඩක් වෙලාවට ඔයාලට දෙන after sale support එක මදි. නමුත් මෙතන එහෙම නැහැ. ඔයාලට මේ හැම iPhone එකක්ම Mac එකක්ම warranty කාලයෙන් පස්සේ මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් එහෙම ඔයාලට ඒකේ රිපෙයාරින් එකක් මේ ආයතනයෙම ලබා ගන්න පුළුවන්. එතකොට මෙහිදී MacBook ඒ වගේම iPhone සියලුම අමතර උපාංග ඇක්සසරීස් ඒ වගේම සියලුම අලුත් වැඩියා කටයුතු මේ ආයතනයේම සිදු වෙනවා. ඉතින් try කරන්න අදම ඔයත් කීයක් හරි අතේ තියාගෙන iPhone එකක් හරි Mac එකක් හරි හොය හිටපු කෙනෙක් නම් එහෙනම් මෙන්න ඔයාට දැන් chance එකක් තියෙනවා. ඉතින් ඉස්සරහට තවත් අප්ඩේට් එකක හම්බෙමු.